දැන් මේ ඔහොම නිකන් මේවා වෙලා ඉන්න එපා. මේ උඹලට ලොකු තැන් වුණා මට ලොකු තැන් නෙවෙයි. මම හැම වෙලේම ඔය යන එන ප්ලේස් එක මල්ලි. වේවා. Good morning sir. Good morning. කොහොමද මල්ලි? කොහොමද කොහොමද? ඉතින් හොඳයි. එල්ලගිරි එල්ලගිරි. සර් ගේ යාළුවෝ වගේක්ද? Yes, of course, my friends මෙයාලා ෆොරින් ඉන්නේ. හරි සර්. එපා එපා එපා. එපා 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 එපා. සර්. රසයා රසයා. ජෝගි ජෝගි දන්නද මල් කෑල්ල වගේ. මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ? බස් එකේ ඇවිල්ලා ගෑස් ටික් වගේ. දියබත් නැද්ද? මල් කෑල්ල වගේ ජෝගි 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 ජෝගි. අපි සර්ප්‍රයිස් එකකට යන් කොල්ලෝ ටිකට අපේ ෆ්‍රෙන්ඩ්ස් නේ දන්නවනේ. දෙන්න ඔයා මචං මල්ලි. ආ මයි ෆේවරිට්. දන්නවනේ. හරි මං ඉක්මනට අරන් එන්න. එලකිරි එලකිරි. කවුද බං උඹ? දසයා. දසයා නෙමෙයි උඹ. උඹ දන්නවද කවුද කියලා? කවුද? පණ්ඩු කාබේ. පණ්ඩු කාබේ. දසියු මූ මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුලක කෑම ගෙනාවේ? ඒකනේ. කණ්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ? මල් කෑල්ල වගේ නේ. නෑ. හොඳයි. හ්ම් ආතල් නේ. ආතල් නේ. ආතල් නේ නේ. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. ජපන් මල්ලි. වීඩියෝ කරමු. අයියෝ බයි. කවුද මේ ජෝගි දාන්නේ? කවුද මේ කෑම හැදුවේ? කවුද මේ කෑම හැදුවේ? ඔව් එන්න මේ කෑම හදපු චෙෆ් මෙතනට. ප්ලීස් කම්. කවුද මේ කෑම හදපු චෙෆ්? කවුද මේ කෑම ඇයි ඇයි මොකද? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්නේ ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම කො එන්න? කො මේ කෑම හදපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම හැදුවේ? මමනේ සෑම් සර්. ආ උඹ කෑම හැදුවේ කෑම හැදුවේ කෑම හැදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්කුට්ටෝ. පත පණුවෝ. එහෙම දේවල් මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ. දැන් අලුව මල්ලි ඒ කරේ. අල ජෝගි දානවනේ මම ඒතර ප්‍රැන්ක් යන්නේ කරන්න ගියේ. ආ චෙෆ්ගේ කනට ගැහුවේ ඇයි? මම ආයේ ප්ලේස් එකට බැහැලා ඉවරයි. මට ආයේ ෆොරින් කෙනෙක්වත් අරන් එතනට යන්න වෙන්නේ නෑ. මම විනාසයි. ෂේ.